මේ නතර වාරයේදී අප මරදනා මඩම් නගරයේ නතර වුණේ එහි ජනතාව සමග කතා බහ කිරීමට සහ එහි ඇති ආංජිනියර් හින්දු කෝවිලට ගොඩවීමටයි. මා දැන් ඉන්නේ මරදනා මඩම් නගරේ. මේ නගරයේ ජනතාව සාමකාමීව තමන්ගේ එදිනෙදා දෛනික කටයුතු සිදු කරන ආකාරය තමයි දකින්න ලැබෙන්නේ. විශේෂයෙන්ම මේ නගරයේ ආසන්නයේ පොලක් තිබෙනවා. ඒ පොලේ තමන්ට අවශ්‍ය කරන බඩු බාහිර ආදිය එළවලු බොහොම සාර්ථකව මිලදී ගන්න ආකාරය මේ නගරයෙන්ම නෙලා ගන්නා එළවලු, යාපනයෙන් නෙලා ගන්නා පළතුරු, එළවලු මේ හැම දෙයක්ම ජනතාව භුක්ති විඳින ආකාරය සහ ඔවුන්ගේ පරිභෝජනයේ අමතරව තවත් කොටසක් වෙළඳපොළට ගෙනල්ලා අලෙවි කරන ආකාරය තමයි අපිට දකින්න ලැබෙන්නේ. අප මුලින්ම ගමන් කළේ මරදනා මඩම් නගරයේ පොළ පරිශ්‍රයටයි. එහිදී අපට දැකගත හැකි වූයේ ජනතාව ඉතා යුහුසුලුව සිය ව්‍යාපාරික කටයුතු කරගන්නා ආකාරයයි. රටේ අන් කවර නගරයක වුවද දැකිය හැකි පරිදි ජනතාව කිසිදු බාධාවකින් තොරව සිය දෛනික අවශ්‍යතා සපුරා ගැනීමට එහි පැමිණෙන අයුරු දක්නට ලැබුණා. යාපනය අතීතයේ සිටම ලූණු, මිරිස්, දුම්කොළ ආදී වගාවන්ට ප්‍රසිද්ධියක් කිසිලුවා. යාල්පානමේ වැසියන් වැඩි පිරිසක් කෘෂිකර්මාන්තය ජීවනෝපාය කරගත් අයයි. එහෙත් යුද්ධයත් සමග සියල්ල බිඳ වැටුණා. නමුත් අද වන විට නැවත තම තමන්ගේ කෘෂිකාර්මික කටයුතු ඉටු කර ගනිමින් ඔවුන් සුපුරුදු ජීවන පැවැත්මට අවතීර්ණ වී සිටිනවා. අපි මේ පොලේ තොරතුරු ඔබට ගෙනාවා. අපේ හිතවතෙක් ඉන්නවා. ඒ හිතවතාගේ පාපැදිය පොඩ්ඩක් ඉල්ලගෙන පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා තොරතුරු විමසා බලන්න තමයි සූදානම් වෙන්නේ. අපි බලමු කොහොමද කියලා මේ නගරේ ඉස්සරහ තොරතුරු. මම පැදගෙන ආපු පාපැදි යලිත් ඒ හිතවතාට දුන්නා. මේ කටයුතු ඉස්සරහට කරගෙන යන්න ඕන පාපැදි ඉඳලා හරියන්නේ නැහැනේ. මේ නගරේ බොහෝ දෙනා ඉන්නවා. Tamanගේ නිෂ්පාදන කටයුතු අලෙවි කරනවා, වෙළඳපොළට ඇවිල්ලා අලෙවි කරනවා. ඒ අතර තවත් අපේ මහත්තයෙක් ඉන්නවා. සිංහල තේරෙනවනේ කතා කරන්න පුළුවන්. අපි කැමතියි නම දැනගන්න මුලින්ම. මුරලීදරන්.
දැන් 30 වසරක යුද්ධයෙන් පස්සේ මුලදරන් මහත්මයා යලිත් සාමේ අරුණලු මේ ප්‍රදේශයට උදා වෙලා තියෙනවා. කොහොමද ව්‍යාපාර කටයුතු දැන්? ව්‍යාපාර කටයුතු මේ දවස්වල වැස්ස නිසා පොඩ අඩු. ඇන්දට හොඳට තියෙනවා. මොකද හිතෙන්නේ දැන් සංවර්ධනයේ අරුණලු අපේ ලංකාවේ සියලුම පළාත් වලට හම්බෙනවා. මොකද හිතෙන්නේ යුද්ධයෙන් පස්සේ ලබන මේ අලුත් අත්දැකීම අලුත් ජීවිතය? මිනිස්සු පොඩ නිදහසෙන් ඉන්නවා දැන්. ඕන දෙයක් හොඳට තියෙනවා දැන්. මේ හැමදෙනාගේම ප්‍රාර්ථනාව බොහොම නිදහසේ ගත කරන්නයි. අපි ව්‍යාපාරිකයත් එක්ක කතා කරලා වෙලෙන්දත් එක්ක කතා කරලා යලිත් මරදනා මඩම් නගරේ තවත් ප්‍රධාන දේවස්ථානයක් හින්දු කෝවිලක් තියෙනවා. ඒ කෝවිල බලන්න තමයි යන්න සූදානම් වෙන්නේ. මේ කෝවිල නම් කරලා තියෙන්නේ ආංජිනේයර් හින්දු කෝවිල විදිහටයි. බොහෝ බැතිමතුන් ඇවිල්ලා තමන්ගේ වන්දනාමාන කටයුතු සිදු කරන ආකාරය දකින්න ලැබෙනවා. ඒ වගේම තමයි හනුමාන් දේවත් විහිලා සලකන ආකාරය තමයි මේ කෝවිලේ දකින්න ලැබෙන්නේ. අපි ගිහිල්ලා බලමු මේ කෝවිලේ කොහොමද දේව කටයුතු සිදු වෙන්නේ කියලා. දැන් අපි මේ හින්දු කෝවිලට ඇතුල් වෙන්න තමයි සූදානම් වෙන්නේ. මේ පූජනීය ස්ථානට ඇතුල් වෙනකොට යම් ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදයට අනුගත වෙමින් තමයි අපි ඇතුළට යන්න සූදානම් වෙන්නේ. දමිළ සංස්කෘතිය පෝෂණය වී ඇත්තේ හින්දු ආගමේ බලපෑමිනි. හින්දු ආගම තුළ විශාල දේව මණ්ඩලයක් අදහනු ලබනවා. ඔවුන්ගේ දේව භක්තිය අතිමහත්ය. ආංජනේයන් හින්දු කෝවිලද හින්දු ආගමික සංස්කෘතිය පිළිබිඹු කරන සුවිශේෂී ස්ථානයකි. එහි ඇති විශාල ප්‍රතිමා විවිධ දීප්තිමත් වර්ණ භාවිතය දමිළ ජනතාවගේ සංස්කෘතික කැඩපතක් වැනිය. අපේ ගමන ආරම්භ කරන විටම සැලසුම් කරගත්තේ යාපනය නගරයේදී යාපනය ප්‍රදේශයට ආවේනික වූ කෑමවේලක රස බැලීමටයි. නමුත් අපට පහසුවෙන් සොයාගත හැකි වූ කිසිදු අවන්හලක අප නිරන්තර රසවිඳ පුරුදු ඉන්දියානු කෑම වට්ටෝරු හැර යාල්පානමට ආවේනික සාම්ප්‍රදායික ආහාර අපට දක්නට නොලැබුණි. යුද්ධයෙන් පීඩාවට පත් යාපනයට දැන් නව මංමාවත් ලැබිලා. සංවර්ධනයේ අරුණලු වැටිලා. වත්මන් රජයේ සංවර්ධන වැඩසටහන් තුළ දකුණට මෙන්ම උතුරටත් එක හා සමාන වැදගත්කමක් ලැබී ඇති බව නොරහසකි. මේ සංවර්ධනය ගැන යාපනයේ ජනතාව සිටින්නේ දැඩි සතුටකින්.
යාපනයේ ව්‍යාපාරික කටයුතු අද වෙන විට සීක්‍ර දියුණුවකට පාත්‍ර වී තිබෙනු දැකිය හැකිය. අතීතයේ එක් යුගයක ඉතා ධනවත්ව රනින් සැරසී සිටි ව්‍යාපාරිකයන් පවා සිය ඇඳිවතට පමණක් සීමා කිරීමට ප්‍රභාකරන්ගේ සිහින ඊළම සමත් වුණා. නමුත් අද ඔවුන් නැවතත් සිය ව්‍යාපාර කරගනිමින් අභිමානයක් ඇති කරගෙන තිබෙනවා. As we located next to the Jaffna railway station as a hotel business, there will be a good opportunity for us. And for not for the business, also the local people. There are the cheapest way of transport available between Colombo to Jaffna, and safety also. So the train once they started in 13, there is a good opportunity, and it's help to build a relationship between the north and south. And also actually we are next to the railway station, so we actually open up our new entrance on that next to the railway station, so that is a very walking distance. And also there are a lot of developments going on, and this is also that railway service is more important for that kind of development, for let's say people doing business, so they easy to come and see their business and get an employers and get the other facilities from the south. So transport and even this all getting better and easy once the railway operations start. So the basically after this conflict over, government put lot of effort to develop the infrastructure of the northern province. There are now the roads are very good. Even the railway tracks are very good. You may feel it after Omande and Vavaniya, the tracks are better than the other part of Sri Lanka because it's a newly built track. So it's they focus on the future. That's infrastructure is very developed, and still there are some NGOs also working with the government to develop the youth skills and development. The NIT, the National Youth Training Programs and all are going on. As a hotel field, there are this industry is very new to the Jaffna Peninsula. So most of the hotels are earlier as run as a guest house and convert as now as a hotels. So they need a lot of support, but they give support through the one-stop unit, the mobile unit, the tourist board. They come and do regulations and all, but still we require some helps because the skilled labor is still shortage, and earlier getting some materials not available in Jaffna. So this kind of things we even for the tourist boat we have to travel to Colombo earlier, it's difficult. So there are some shortcomings, and overall there are government give good enough support for this hotel business. යාල්පානමේ සහෘදයන් හමුවීමට යන ගමනේදී අප මීළඟට නතර වුණේ යාපනය පැරණි ඕලන්ත කොටුව සමීපෙයි. අපේ ගමන අතරතුර මෙහි ජනතාවගේ දේශපාලන මතිමතාන්තර විමසා බලන්නටත් අපි අමතක කළේ නැහැ. යාපනයේ බහුතර ජනතාව සිය ප්‍රාදේශීය දේශපාලන නායකයින් පිළිබඳ එතරම් විශ්වාසයකින් කටයුතු කරන බවක් දක්නට ලැබුණේ නැහැ. සිය උමතු දෙමළ ඊලාම් සිහිනේ පැටලී සිටි ප්‍රභාකරන් දෙමළ ජාතියේ එකම ගැලවුම් කරුවා බවට පත්වන්නේ සැබවින්ම දමිළ ජනයාගේ ජනහදවත් දිනා ගැනීමෙන් නොව
ඔහු හැර විකල්පයක් එම ජනතාවට නොවන අයුරින් සියලුම දමිළ නායකයන් සිය උණ්ඩේ බලයෙන් නිහඬ කරවීමෙනි. ප්‍රභාකරන් ප්‍රමුඛ LTTය ඇල්ෆ්‍රඩ් දොරයප්පාගේ සිට උතුරේත් දකුණේත් සියලු ප්‍රබල ද්‍රවිඩ නායකින් ඝාතනය කරනු ලැබුවා. අද වන විට ඉතිරිව සිටින්නේ සැබෑ නායකින් පිරිසක් නොව ප්‍රභාකරන්ට එහෙයිකී පුහු නායකින් පිරිසක් බැවින් ඔවුන්ගෙන් දෙමළ ජනයාගේ යහපත පිණිස දේශපාලන තීන්දු ගැනීමක් සැබවින්ම අපේක්ෂා කළ නොහැකිය. දමිළ ජනයා මෙලෙස දේශපාලන අරාජික භාවයකට ඇද දමනු ලැබුවේ අන් කවරෙකුවත් විසින් නොව ඔවුන්ගේ විමුක්තිය උදෙසා පෙනී සිටිනවා යැයි ලොවට හඬගෑ ප්‍රභාකරන් විසින්ය. ඔවුන්ගේ දේශපාලන මතිමතාන්තර ගැන අදහස් දක්වන්නට අපහා සුවිශේෂී චරිතයක් එක් වුණා. ඔහු සිය ජීවිතයෙන් අඩකටත් වඩා විදෙස් රටක ගත කර යුද්ධය අවසන්වීමත් සමග තම ජනයාට තමාට හැකි පමණින් යහපත සැලසීම වෙනුවෙන් යළි ශ්‍රී ලංකාවට පැමිණි විශ්‍රාමික ඉංජිනේරු සූරිය සාගර මහතායි. ඔහු මේ වන විට වත්මන් රජයේ සංවර්ධන අරුණලු අත්විඳිමින් සහජීවනය තවත් ඔප්නං වන්නට කැපවී කටයුතු කරමින් සිටිනවා. I decided to go to UK and do something of my own. So I went there. මම අවුරුදු 40ක් පමණ ජීවත් වුණේ එංගලන්තේ. මා එහි ඉංජිනේරුවෙකු ලෙස කටයුතු කළා. 2009 වර්ෂයේදී යුද්ධය අවසන් වුවත් සමග මම තීරණය කළා නැවත මගේ රටට ඇවිත් රට වෙනුවෙන් සේවය කරන්න. ඒ අනුව මම දැන් විවිධ සමාජීය දේශපාලන වැඩසටහන් සමග ස්වේච්ඡාවෙන් සම්බන්ධ වී සිටිනවා. මම හිතනවා මේ තමයි විදේශගත වී සිටින ශ්‍රී ලාංකිකයින්ට නැවත මෙහි පැමිණෙන්න හොඳම කාලය කියලා. මොකද මේ රටේ දැන් අවස්ථා රැසක් නිර්මාණය වෙලා තියෙනවා. අපට රට වෙනුවෙන් අපේ ජනතාව වෙනුවෙන් යමක් කරන්න පුළුවන්. යුද්ධයෙන් රටේ බරපතල විනාශයක් සිදු වුණා. එහි අවසානයේ සමග බොහෝ සුබවාදී දේ රට තුල සිදුව තිබෙනවා. ප්‍රධානම දේ තමයි සංවර්ධනය. හොඳම උදාහරණය තමයි වසර 25කට පසුව දැන් ජාපනයට දුම්රිය පැමිණෙනවා. මට ඒ සිහිනයක් සැබෑ වුණා වගේ. මම කියන්නේ නෑ සියල්ල සම්පූර්ණ වුණායි කියා. නමුත් මේ දියුණුව ඉතාමත් සුබදායි. කෙසේ වෙතත් දේශපාලන රාමුව අතින් ගත් කල දැනට කර ඇති දෙයට අමතරව තවත් කළ යුතු බොහෝ දේ තිබෙනවා. උතුරු පළාත් සභා මැතිවරණයේ පැවැත්වීම ඉතාම ධනාත්මක වෙනසක් වුණා. නමුත් උතුරු පළාත් සභාව සහ රජය අතර නොනවතින මතවාදී අරගලයක් පවතිනවා. මේට මූලික වශයෙන්ම වගකිය යුත්තේ උතුරු පළාත් සභාව කියලායි මම හිතන්නේ. ඔවුන් මධ්‍යම රජයේ සමග සහයෝගයෙන් කටයුතු කරමින් ජනතාවගේ ගැටලු විසඳීමට ලැබෙන අවස්ථාවන් පැහැර තිබෙනවා. ඔවුන් මේ ගැටලුව දිහා ධනාත්මකව නොබැලීම විශාල ගැටලුවක්. මේ තත්වයට ජනමාධ්‍යත් වගකිය යුතු බව මම විශ්වාස කරනවා. මාධ්‍ය මගින් ඵලදායී සංවාදයක් රටේ අනිකුත් ජන කොටස් සමග ගොඩනගනවා වෙනුවට උතුරේ ජනතාව වෙන්කොටගත් ඍණාත්මක චිත්‍රයක් පෙන්වීමට උත්සාහ දරනවා. උතුරු පළාත් සභාව ජනතාවගේ අභිවෘද්ධිය වෙනුවෙන් කටයුතු කරනවා වෙනුවට සිය පෞද්ගලික දේශපාලන අරමුණු සාක්ෂාත් කර ගැනීමේ පරමාර්ථයෙන් ක්‍රියා කරන බවටයි අපට පෙනෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔවුන් පසුගියදා ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවති පළාත් සංවර්ධන කමිටුවට සහභාගී වීම මගහැරියා. මේ රජයේ සමග සුබවාදී සංවාදයක් ගොඩනගා ගැනීමට ඔවුන්ට ලැබුණු හොඳම අවස්ථාව. ඔවුන් සෑම දෙයක් ගැනම පැමිණිලි කරමින් සිටිනවා. නමුත් ඒවා විසඳා ගැනීමට ලැබුණු හොඳම අවස්ථාව සිය පටු දේශපාලන අරමුණු වෙනුවෙන් පැහැරියා. අපි බලාපොරොත්තු වෙනවා මේ තත්ත්වය ඉදිරියේදී වෙනස් වෙයි කියලා. ඔවුන් ජනතාවගේ යහපත වෙනුවෙන් රජයේ සමග සහයෝගයෙන් වැඩ කරයි කියලා අපි හිතනවා. ඒ වගේම උතුරේ ප්‍රශ්න හුදකලා කරන්නේ නැතුව අනිකුත් පළාත් සමග සංසන්දනාත්මකව ඒ දිහා බැලිය යුතුයි. උතුරේ ජනතාවට තිබෙන ගැටලු බහුතරයක් අනිකුත් පළාත් 8ක ජනතාවටත් ඒ අයුරින්ම තිබෙනවා. එය අපි තේරුම් ගත යුතුයි. අපට සුබවාදී මාවතක ඉදිරියට යා හැකියි. එකම මග රටේ සෙසු ජන කොටස් මෙන්ම පළාත් සමග අත්වැල් බැඳ ගැනීම. 100% I am sure. 100%. අනතුරුව තවත් වැදගත් ස්ථානයක් කරා අප ගමන් ආරම්භ කළා. ඒ යාපනය කිව් සැනින් කාගේත් මතකයට නැගෙන නල්ලූර් කෝවිල වෙතයි.
මේ අවට සිටින ජනතාවද අප සමග සිය අදහස් ප්‍රකාශ කළා. என்னுடைய அனுபவத்தில் நான் 1982ஆம் ஆண்டு ஒரு தமிழ் மக்களுடைய 1982දී දෙමළ ජනතාවගේ නිදහස වෙනුවෙන් මම ගොඩක් මහන්සි වෙලා වැඩ කළා. නමුත් ඒ කාලේ ජනතාවට නිදහස ලැබුණේ නැහැ. අද ජනතාව නිදහසින් සහ සතුටින් ඉන්නවා. දෙමළ ජනතාවගේ හිත දිනා ගැනීමට කිසිම දේශපාලඥයෙකුට හැකියාවක් ලැබිලා නැහැ. මේ වෙනතුරු දෙමළ ජනතාවගේ හිතේ තියෙන ගැටලු උතුරේ දේශපාලඥයින් හඳුනාගෙන නැහැ. ඒ වගේම තමයි උතුරේ දේශපාලන පක්ෂත් මේ දේ හඳුනාගෙන නැහැ තාම. දෙමළ ජනතාවගේ ගැටලු හඳුනාගත්තොත් හැකියාව ලැබෙනවා ඔවුන්ගේ හිත් දිනා ගන්න. නමුත් අද ජනාධිපතිතුමා දෙමළ ජනතාවගේ ගැටලු හඳුනාගෙන ක්‍රමයෙන් ඔවුන්ට සහනයක් උදා කරලා දෙමින් සිටිනවා. උතුරේ සංවර්ධනයක් තිබෙනවා. ජනාධිපතිතුමා දෙමළ ජනතාවගේ ගැටලු හඳුනා ගනිමින් ඔවුන්ට ලං වෙනකොට අනිත් දෙමළ දේශපාලන පක්ෂ සහ නායකිනුත් එකතු වෙලා කටයුතු කරොත් තමයි තිරසාර විසඳුමකට එන්න පුළුවන් වෙන්නේ. එහෙම තිරසාර විසඳුමක් දෙමළ ජනතාවගේ සෙසු ප්‍රශ්නවලටත් ජනාධිපතිතුමාට ලබා දීමට හැකි වුණොත් ජනාධිපතිතුමාව අපි දේවත්වයෙන් අදහන්න පසුබට වෙන්නේ නැහැ. வென்றெடுத்தால் நிச்சயமா இந்த ஜனாதிபதி ஒரு பெரிய ஒரு தெய்வீகமான புனிதமான மனிதன். පුද්ගලයෙකු තුළ ලෙහෙසියෙන් ප්‍රකෝපකාරී හැඟීම් ඇති කළ හැකි අවස්ථා අතර ආගම්වාදය හා ජාතිවාදය ප්‍රධාන හැඟීම් දෙකක් වෙනවා. ප්‍රභාකරන් ආමන්ත්‍රණය කරනු ලැබුවේ එකී ජාතිවාදී හැඟීමයි. ඔහුට යුද්ධයත් පලිගැනීමත් පිළිබඳව යම් තරමක තීක්ෂණභාවයක් තිබුණත් දේශපාලනය පිළිබඳ පරිණත බුද්ධියක් තිබුණේ නැහැ. යුද්ධය දිනා සාමය ඇති කළ යුතු ආකාරය පිළිබඳ අතිකරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමාට තිබූ තීක්ෂණභාවය මත අද වන විට ලක්දෙරණට සාමයේ සුව විඳින්නට හැකියාව ලැබී තිබෙනවා. ඒ එතුමාගේ දේශපාලන පරිණත භාවයත් ඒ නිසාම යළිත් ප්‍රභාකරන්ලා බිහි නොවීමටත් දමිළ ජනතාවට සිය අභිමානය හා ගෞරවය රැකගෙන ජීවත් විය හැකි රටක් තනනු ලැබුවේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා පමණක් බව යාපනයේ බහුතර ජනතාවගේ පොදු අදහසයි. සිය හදගැස්ම හඳුනාගෙන බිම්මට්ටමේ සිට සමාජයේ උසස් තලයේ දක්වා වූ සියලු දෙනාගේම අපේක්ෂා සාක්ෂාත් කර දිය හැකි මෙන්ම ගෞරවනීය හෙට දිනක් තමන්ට උරුම කර දිය හැකි එකම නායකයා ලෙස දමිළ ජනයා අද බලා සිටින්නේ අතිගරු ජනාධිපතිතුමා දෙසයි. එතැන් සිට අප ගමන් ආරම්භ කළේ යුද සමයේ යාපනය නගරය LTT පාලනයට නතුව පැවති වකවානුවේ ප්‍රදේශයේ උගත් බුද්ධිමත් සියල්ල නිසි පරිදි අවබෝධ කරගත් වැඩිහිටියන් රහසේ නිතර එක් රැස් වූ ස්ථානයක් වෙතයි. එනම් යාපනය නගර සීමාවේ ඇති ශිවන් කෝවිල ප්‍රදෙසටයි. යුද්ධය අවසන් වී සියලු සන්නිවේදන බාධක මගහැරී ගොස් ඇතිබුත් එදා පුරුද්දට තවමත් ඔවුන් සැදෑ කතිකාවක් සඳහා එහි එක් රැස් වෙනවා. මේ ඔවුන්ගෙන් කෙනෙක් අප වෙත දැක් වූ අදහස්. දැන් මේ යන්න මේ ඩෙවලොප්මන්ට් එක යාපනයට කල්පනා කරන්න බැරි වැඩ එක තමයි දැන් යන්නේ එක. මේක මේ අපේ ප්‍රොවින්ෂල් කවුන්සිල් එකටත් මේක කරන්න බෑ. because the NPC is not functioning properly because they are fighting. They are putting so much of demands that is utopia, not practical one. They are asking change the governor, change the chief secretary. Lot of that is not the people's problem. Peoples have lot of problem after the end of the war, so they didn't look after that problem. Only they are speaking. Provincial council is not a place to speak politics. It's a council to develop this area.
So that is not considered by this our chief minister and other people. And now very recently they are struggling with themselves also. So it is my problem. So look into other Sri Lanka's other regions provincial council compared with that. If you see Northern Provincial Council region not functioning, totally failure. They are quarreling with themselves, and they recently boycott our president. So, Mahinda Rajapaksa is the president of Sri Lanka, not for South. He's president for North also, so they should participate in this program. They boycotted because this is the politics. In future, I think they also will lose people's support. I think so. දේශීය හෝ ගෝලීය දේශපාලනය පිළිබඳ නිසි අවබෝධයක් නොමැති හදවතක් නැති විමුක්ති ව්‍යාපාරයකට පනපෙවූ ප්‍රභාකරන් තමන් නියෝජනය කරනවා යැයි කිව් තමන්ගේම මිනිසුන් පවා මරා දැමුවා. දෙමළ ජනයා ප්‍රභාකරන් තෝරාගත්තා නම් ඒ ඔවුන්ට තෝරා ගැනීමට වෙනත් විකල්පයක් නොතිබූ නිසා සියලු විකල්ප ප්‍රභාකරන් උණ්ඩයෙන් මෙල්ල කළා. දෙමළ බුද්ධිමත් ජනයා තුළ ඔහු ගැන තිබුණේ බියක් සහ සැකයක් පමණි. ජනහදවත් දිනා ගැනීමට ඔහුට සැබෑ අවශ්‍යතාවයක් නොතිබුණා මෙන්ම ඔහු ජනතා සිත් සතන් තුළ වෛරය හා ක්‍රෝධය වපුරවනු ලැබුවා. එවන් සිතුවිලි සදහටම අතුගා දමා සංහිඳියාවේ පහන් එලි ජනතා හදවත් තුළ දැල්වීමේ අභියෝගය ජනාධිපති රාජපක්ෂ මැතිතුමාට තවමත් පවතිනවා. අන්තර්ජාතික ප්‍රජාව සහ උතුරු පළාතේ ඇතැම් දෙමළ නායකයින් ඉස්මතු කර දැක්වීමට උත්සාහ කරන පරිදි යාල්පානම හමුදාකරණයට ලක්ව ඇති බවට සලකුණු මේ සංචාරය තුළ අප දුටුවේ හෝ ඇසුවේ නැහැ. අප සමග කතාබස් කළ දමිළ සහෘදයන් මෙන්ම යුද හමුදා සාමාජිකයන්ද ප්‍රකාශ කළේ මේ වන විට ඔවුන් අතර යහපත් අන්‍යෝන්‍ය සහ සබඳතාවයක් ඇතිව තිබෙන බවයි. ප්‍රභාකරන් ලංකාවේ දෙමළ ජනයාගේ හදවත් දිනා ගැනීම වෙනුවට තමන්ගේ යැපීමට අරමුදල් සපයන සුළුතර ඩයස්පෝරාව සමග අත්වැල් බැඳගත්තා. ඩයස්පෝරාවේ අරමුණු ඉටු කිරීම මූලික කොටගත් ප්‍රභාකරන්ට ශ්‍රී ලාංකීය දමිළ ප්‍රජාවගේ අවශ්‍යතා හඳුනා ගැනීමට හෝ ඒවාට පිළියම් සෙවීමට අවශ්‍යතාවයක් තිබුණේ නැති බව නොරහසකි. දෙමළ ජනයාගේ හද ගැහෙන රාවය හඳුනාගත හැකි ඔවුන්ටත් ගෞරවය අභිමානයෙන් යුතුව ජීවත් විය හැකි සමාජ වටපිටාවක් නිර්මාණය කිරීමේ බහරදූර කාර්ය ජනාධිපතිතුමා ප්‍රමුඛ වත්මන් රජයට අද පැවරී තිබෙනවා. අපට මුණගැසුණු බොහෝ දෙනා පැවසුවේ ශ්‍රී ලංකාව තුළ සැබෑ සංහිඳියාවක් ඇති කිරීමට හැකි එකම නායකයා වත්මන් ජනපතිදුන් පවයි. එය ඉටු කිරීමට ලැබෙන අවසාන අවස්ථාව එතුමා සතු බැවින්ද එය මගහැරී යාමට ඉඩ නොදී ඔවුන්ගේ විශ්වාසය ඒ අයුරින්ම රැක ගැනීමට ජනාධිපති රාජපක්ෂ මැතිතුන්ට අවස්ථාව හිමිවේවායි යන ප්‍රාර්ථනය සමගින් අපි තල් අරඹෙන් නික්ම ආවෙමු.